database management system subject එක අපි කතා කරන question series එකේ 2 question set 27 එකත් එක තමයි අපි අද කතා එකතු වෙලා ඉන්නේ. ඉතින් අද අපිට ලැබිලා තියෙන question set 27 එකේ task පහක් තියෙනවා. මේ task පහ අපි එකින් එක complete කරගෙන යමු. ඉතින් මේ task පහ මම දැන් මෙතන explain කරන්න යන්නේ නැහැ. අපි මේ එකින් එක task ටික කරගෙන යද්දී අපි මේ explain කරන්න යමු එකින් එක. අපි පළවෙනි task එකේ තියෙන්නේ what is the number of students studying class in class A. හරිද? අපෙන් අහනවා ක්ලාස් ඒගේ ළමයි කී දෙනෙක් ස්ටඩි කරනවාද කියලා. හරි, මේක අපි කලින් කරලා තිබ්බ ප්‍රශ්නයක්. ඉතින් හරිම ලේසි ප්‍රශ්නයක්. අපි මේක ගිහිල්ලා කරලා බලමු. රයිට්, මෙතන අපි මුලින්ම සිලෙක්ට් එක දාගන්න ඕනේ. සිලෙක්ට් කියලා අරගෙන අපි මේකේ සිලෙක්ට් කවුන්ට් එකක් ගන්න ඕනේ. හරිද? කවුන්ට් එකක් කරගන්න ඕනේ. ඒක ඇතුලේ මාක් කියලා කොලම් එක ඉන්ඩෙක්ස් නම්බර් එක දාගන්න ඕනේ. මොකද අපි මාක් එක නේ සර්ච් කරලා ගන්න. අපි ඉන්ඩෙක්ස් නම්බරෙන් ගන්නවා ස්ටුඩන්ට්ස්ලා සර්ච් කරගන්න ඕන හින්දා. ඊට පස්සේ ඒකට එන ජොයින් එකක් දාගන්නවා ක්ලාස් ටේබල් එක. මොකද අපි කන්ඩිෂන් එකක් විදිහට ක්ලාස් එක චෙක් කරනවා ක්ලාස් A ද කියලා. හරි, ඊට පස්සේ මේක එක්සිකියුට් කරලා බලමු අපි. මේක එක්සිකියුට් කරමු. එක්සිකියුට් කරලා පස්සේ බලා ගන්න පුළුවන් අපේ 4 දෙනෙක් ළමයි 4 දෙනෙක් ක්ලාස් A එකේ ඉගෙන ගන්නවා. right, ඊට පස්සේ අපි ගත්තොත් එහෙනම් find the number of students who scored between 40 and 90 marks in all subjects first term in the first term examination. Number of records ගන්න තමයි අහන්නේ අපි. හරි, මේක කියන විදිහට අපෙන් අහනවා number of students who scored between 40 and 90. අපෙන් අහන්නේ ලකුණු 40ත් 90ත් අතර හැම සබ්ජෙක්ට් එකකටම ලකුණු 40ත් 90ත් අතර ගත්ත ෆස්ට් ටර්ම් එකේ හැම සබ්ජෙක්ට් එකකටම ලකුණු 40ත් 90ත් අතර ගත්ත කට්ටියගේ අරන් පෙන්වන්න කියලා අපේ කියන number of කොච්චර data records ප්‍රමාණයක් කියනවාද කියලා අපිට අරන් පෙන්වන්න කියලා තමයි කියන්නේ. හරි, අපි මේක අරගමු. අපි යමු කෝඩ් එක ජෙනරේට් කරන්න. අපි කෝඩ් එක ලියාගමු ගිහිල්ලා. right, මේ විදිහටම select tag එක දානවා. select tag එක දාලා අපි ඒ කෝඩ් එක ලියාගමු. ඒකෙත් අපිට count එකක් ගන්න තියෙන්නේ. ඒකත් අපි student interest number එකෙන් අපි search කරලා ගන්නවා from student exam mark record table එකෙන් search කරලා දාගෙන ඒකට අපි join කරගන්නවා exam term එක term table එක. ඊට පස්සේ අපි ඒකට join කරගෙන ඒකේ අන්තිමට අපි කියනවා ව්‍යා එකක් දාලා mark between ද කියලා බලනවා 40ත් 90ත් අතර. සහ අපි තව එකක් බලනවා and එකක් දාලා term name එක first term ද කියලා. හරිද? term name එක first term ද කියලා බලනවා. ඊට පස්සේ අපි මේක execute කරනවා. execute කරලා පස්සේ අපිට rows 19ක් එනවා. ඒ කියන්නේ term තුනට 6 6 අපිට ඇවිල්ලා තියෙනවා. හරි, එතකොට අපිට ඒ result එක ගන්න පුළුවන්. right, ඊට පස්සේ අපි අපේ second task එක complete කළා. අපි දැන් third task එකට යමු. what is the number of students appear in the subject of the science in the second term examination out of the students studying in all classes in grade 11. right, මෙයාලා අහනවා what is the number of students appearing subject science. අපි අහනවා කී දෙනෙක් science subject එකට second term එකේ මුහුණ දීලා තියෙනවද කියලා. ඉතින් මේකට එන්න ඕන උත්තරය 8යි. හරිද? මොකද අපේ ස්ටුඩන්ට්ස් ලා ඉන්නේ 8 දෙනයි. අපේ ස්ටුඩන්ට්ලා රෙජිස්ටර් ලා ඉන්නේ 8 දෙනයි. මං හිතන්නේ 8 දෙනාම second term එකේ මේ විදිහට රෙජිස්ටර් ලා ඉන්නේ. right, එතකොට මෙතන අපි ඒකත් සිලෙක්ට් කවුන්ට් එකක් බලනවා. ඒක කේස් එකක් එක්ක අපි තමයි බලන්නේ. කේස් එක අපි බලනවා. ඒක කේස් එක විදිහට අපි බලන්නේ science subject එක. subject name එක science කියලා බලනවා. ඊට පස්සේ අපි කවුන්ට් එක ගන්නවා distinct tag එකක් දාලා. ඒකේ index number එකකින් අපි කවුන්ට් එක අරගන්නවා. ඊට පස්සේ as කියන එක දාලා ඒක අපි ගන්න all students විදියට ගන්න as all students විදියට. ඊට පස්සේ අපි ඒකට එන join කරගෙන දෙන student table එක, exam term table එක, subject table එක අන්තිමට අපි ඒකේ condition ටික බලලා මේ query එක execute කරාට පස්සේ 8 දෙනෙක්ගේ result එක අපිට අරන් දෙනවා. right, ඊට පස්සේ අපි හතරවෙනි question එක ඒ විදිහට තුන්වෙනි question එක ඒ විදිහට complete කරා. අපි හතරවෙනි question එකට යමු. හතරවෙනි question එකේ තියෙන්නේ find the following details of class of 11A class students who scored more than 60 marks mathematics in second term. right, අපි මේ ටික හදාගමු. right, මම මේ විදිහට code එක generate කරගන්න. මම මේ විදිහට select එක tag එක දාලා අපිට මුලින්ම ඕනේ index number එක, admission number එක ඕනේ කිව්වා. එහෙනම් අපි index number එක ගමු. අපේ student ගේ index number එක ගමු. ඊට පස්සේ කමා එකක් දාලා අපි ආයි පාරක් ගන්න ඕනේ. මෙයාගේ අපි බලමු මොනවද ගන්න තියෙන්නේ කියලා. මෙතන ගන්න ඕනේ first term එකයි, first name එකයි, last name එකයි. අපි මෙතනින් first name එක ගමු. ඊට පස්සේ අපි ගමු මෙතනින් last name එක. ඊට පස්සේ මෙතනින් අපි mark එක ගමු.
හරි ඊට පස්සේ අන්තිමට තියෙනවා date of examination අපිට අරගන්න දෙයක් නැහැ. ඒක exam date එක අපිට exam date එකත් අරගමු. ඊට පස්සේ from student inner join එකක් දාගන්නවා අපි class table එක. ඊට පස්සේ student table එකේ class ID එක සමානයි class table එකේ class ID එකකට අපි inner join කරනවා subject එකට table එක. ඒකේ student exam mark record table එකේ subject ID එක subject table එකේ subject ID එකට සමාන වෙනවා. ඒ වගේම අපි inner join කරගන්නවා exam term table එක. ඒකෙන් අපේ student exam mark record table එකේ exam term ID එක සමාන වෙනවා. exam term table එකේ term ID එකත් එක්ක. ඊට පස්සේ ව්‍යා condition එක දාලා අපි condition ටික check කරගන්නවා. subject name equals mathematics. ඊට පස්සේ mark එකක් බලනවා 60ට වඩා වැඩිද කියලා. ඊට පස්සේ අවසාන වශයෙන් අපි බලනවා class එක 11A ද කියලා. right ඊට පස්සේ semicolon එකක් දාලා අපි මේක execute කරගමු. දැනට අහලා තියෙන ඒ ටික තමයි අපි මේක execute කරගමු. execute කරගත්තට පස්සේ unknown column කියලා කියන අපිට mark කියන එක unknown column කියලා කියන්නේ හරි. අපි මේකට තව inner join එකක් දාගන්න ඕනේ මෙතනින්. අපි මෙතනින් inner join කරගන්න ඕනේ අපේ මොකද්ද අපේ student exam mark record table එක. ඒක අපි ඔන්න එකක් දාලා අපි කියමු student එකේ student table එකේ ඉන්න student table එකේ ඉන්න index number එක සමානයි student exam mark record table එකේ ඉන්න student index number එක. right ඊට පස්සේ පල්ලෑ line එක උඩට ගමු. හරි දැන් මේක execute කරමු. දැන් නම් හරි දැන් code එක වැඩ කරා. right අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ code එක execute වුණා. ඊට පස්සේ අපිට result එකක් අරන් දීලා තිනවා මෙන්න මේ විදිහට. right ඊට පස්සේ මේ code එක හරි අපිට බලා ගන්න පුළුවන් මෙතන result එකේ අපිට 4 දෙනෙක් ඉන්නවා. ඒ ඔක්කොගෙම ලකුණු 6ට වඩා වැඩි අගයන් තමයි තියෙන්නේ. right ලකුණු 6ට වඩා ඒගොල්ලෝ වැඩියෙන් score කරලා තියෙනවා. right ඊට පස්සේ අපි යමු ඊළඟ question එකට. right අපි මේක ඊළඟ question එකට යමු. මේක distinct tag එකක් අපි දාගන්න ඕනේ. මොකද මේකේ මේ codes කියන්නේ එකපාර දෙපාරක් ආවලද කලින් දකින්නදී කලින් records 4ක් ආවේ. මේකේ code එක format කරගත්තට පස්සේ codes අපිට ආවේ result දෙකයි. හරි අපි හතරවෙනි question එකත් ඒ විදිහට fill කරගත්තා. අපි යමු අපේ පස්වෙනි question එකට. find the number of students in class A who scored more than 60 marks. හරිද? අපිට කියනවා class A එකේ ලකුණු 60ට වඩා ගත්තු කට්ටිය වල දෙන්න කියලා. ඒකත් අපේ second term examination එකේ class A එකේ අපි බලමු. මුලින්ම අපි count එකක් විතර ගන්න ඕනේ යාලගේ index number එක. ඊට පස්සේ rom එකක් දාලා student inner join කරගන්න ඕනේ. student inner join කරගන්න ඕනේ student table එක class table එක. ඊට පස්සේ inner join කරගන්න ඕනේ අපේ student exam mark record table එක. ඊට පස්සේ ඒකට inner join කරගන්න අපි subject table එක. ඊට පස්සේ අපි where කියලා දාලා අපේ where conditions ටික අපි දෙන්න ඕන. where එකකින් අපි conditions ටික ඔක්කොම ටික check කරගන්න ඕන. ඒ වගේම අපි අමතරව අපේ exam timetable එකත් මේකේ inner join එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ class name එක දානවා අපි බලනවා අපි 11 නේද කියලා. ඊට පස්සේ අපි බලනවා අපේ subject name එක science ද කියලා. ඊට පස්සේ අපි marks බලනවා 60ට වඩා වැඩිද කියලා. ඊට පස්සේ අවසාන වශයෙන් අපි බලනවා term name එක second term ද කියලා. මෙතන තියෙන underscore එක අයින් කරන්න ඕනේ අපි. මෙතනට අපි semicolon එකක් දාලා මෙතන තියෙන underscore එක අයින් කරගමු. එතට space එකක් එන්න ඕන. right දැන් අපි මේ කෝඩ් එක එක්සිකියුට් කරමු. error එකක් marks නෙමෙයි මෙතනට එන්න ඕනේ s අකුර වැඩි වෙලා අපි ඒක අයින් කරගමු. එතකොට අපි දාගන්න පුළුවන් count එක එන්නේ 3යි කියලා. right ඔය විදිහට අපි අපේ last task එකත් අපි complete කරගත්තා. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ count එක අපේ answer එක ආවා 3යි කියලා. right අපේ අහලා තිබ්බ ප්‍රශ්නෙට අපි හරියටම උත්තරේ අරගත්තා. right එහෙනම් අපි ඉක්මනටම අපේ question set 28 එකත් එක්ක හම්බෙමු. question set 27 එකේ මොකක් හරි doubt එකක් තියෙනවා නම් ආට මේක බලලා හදා ගන්න පුළුවන්. ඉතින් question set 27 එකේ answers ටික මෙතනින් ඉවරයි. අපි discuss කරලා එහෙනම් අපි ඉක්මනට question set 28 එකත් එක්ක ආයෙත් හම්බෙමු.